ප්‍රජාපති ගෝතමිය ඇතුළු 500ක් කාන්තාවන් අෂ්ටගරු ධර්මය ආරක්ෂා කරන බවට බුදුන් වහන්සේට පොරොන්දු වෙමින් පැවිදි දිවියට පිවිස භික්ෂුණී ශාසනය පිහිටුවනු ලැබුවා. එසේම තපස්සු බල්ලුක වෙළඳ දෙබෑයන් බුදුන් වහන්සේගේ කේශධාතු තැන්පත් කර ගිරිහඩු සෑය ඉදිකිරීම ආරම්භ වූයේත් බුදුන් වහන්සේගේ ලලාට ධාතු තැන්පත් කර ඇති සේරුවාවිල මංගල මහා සෑය ඉදිකිරීමේ කටයුතු ආරම්භ වූයේත් අදවන් මිනර පොහොය දිනකයි. සම්බුද්ධ රාජ ශ්‍රී ගෞතම ලලාට ධාතු නිදන්ගත සේරුවාවිල මහා සෑගිරි වන්දනා කරමු.